subscribe කරන්න bell icon එක click කරන්න like කරන්න comment කරන්න share කරන්න. අපි ඉස්සෙල්ලාම බලමු මැෂින් එකට අපිට හම්බෙන ඔයිල් කෑන් එක දාන්නේ කොහොමද කියලා. මේ දැන් ඔබට පේනවා ඇති මාක් කරලා තියෙනවා level දෙකක් low සහ high කියලා. හැම වෙලේම අපි අලුතෙන් ඔයිල් යොදනකොට high level එකට හෝ එතනින් උඩට තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ බාත් එකට ලීටර් එකක් අල්ලනවා. දෙවෙනි පාර මාරු කරනකොට කඩෙන් ගන්න ලීටර් එකේ බෝතලේ තියෙන ඔයිල් සියලුම ප්‍රමාණය මැෂින් එකට එකතු කරාට කිසිම වරදක් නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයිල් මාරු කරන්න ඕනේ. ලෝ ලෙවල් එකට අඩු වුණාට පස්සේ තියෙන ඔයිල් ටික ඔක්කොම අයින් කරලා අලුතෙන් ලීටර් එකක් මැෂින් එකට යොදන්න ඕනේ. මැෂින් එකේ ඔයිල් තියද්දි පොඩ මැෂින් එකට ඔයිල් එකතු කරන්න එපා. පරණ ඔයිල් ටික ඔක්කොම අයින් කරලා අලුතෙන් ලීටර් එකක් ගෙනල්ලා දාන්න ඕනේ. බාත් එක හොඳට සුද්ධ කරලා පරණ තෙල් ඔක්කොම අයින් කරලා ඉවර වෙලා. මේ තියෙන්නේ බාත් එකට ඔයිල් යදුවාට පස්සේ ඔයිල් ලෙවල් එක පේන විදිහ අපිට පැහැදිලිව පේනවා යටින් ලෝ කියලා මාක් කරලා තියෙන ලෙවල් එක. ඊට පස්සේ උඩින් තියෙනවා හයි කියන ලෙවල් එක. මැෂින් එකත් එක්ක අපිට හම්බෙන ඔයිල් බෝතලේ තියෙන්නේ මැෂින් එකේ හයි ලෙවල් එකට ගානටම විතර තියෙන ඔයිල්. නමුත් අපිට දෙවෙනි පාර ඔයිල් මාරු කරනකොට ලීටරයක්ම මැෂින් එකට යොදන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. කඩෙන් ලීටර එකක් ගෙනල්ලා ලීටර එකම දාන්න. අතරින් පතර අතරමැද්දේ ඔයිල් පොඩ දාන්න එපා. ඔයිල් මාරු කරනකොට ලෝ ලෙවල් එකට ආපුවාම ඔක්කොම අයින් කරලා අලුතෙන් දාන්න. මේ තියෙන්නේ මැෂින් එකේ ඔයිල් පම්ප් එක. මේකෙන් තමයි මැෂින් එකේ ක්‍රියාත්මක වෙන ක්‍රියාකාරී කැරකෙන හිට මෙහෙට යන හැම තැනටම ඔයිල් අරගෙන යන්නේ. අතින් ඔයිල් දැමීම අවශ්‍ය නැහැ. ඔයිල් ලෙවල් එක අඩු වුණාම අලුතෙන් ඔයිල් අයින් කරලා එදීම විතරයි කරන්න ඕනේ. subscribe කරන්න bell icon එක click කරන්න like කරන්න comment කරන්න share කරන්න.